Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the තවත් සුබ දවසක ආරම්භය දිනුම YouTube නාලිකාව නරඹන සිළු දෙනාට තවත් අප්කමින් වෙහිකල් රිවිව් එකක් තමයි අද අරන් ආවේ 2025 වාහන ආනන්දෙත් කිරීමත් සමග ලංකාවට එන්න තියෙන සහ ලංකාවේ මාකට් එක අල්ලන්න පුළුවන් සුපිරිම වාහන පිළිබඳ විස්තර මේක ඇවිල්ලා Nissan සමාගමේ Nissan Kicks කියන SUV රථය SUV එකට මේක crossover vehicle එකක් මේක 2017 තමයි මුලින්ම නිෂ්පාදනය ආරම්භ කරන්නේ මේකී ජපානයේ ඊට පස්සේ තායිලන්තේ සහ ඉන්දියාවේ දැනට මේක නිෂ්පාදන කටයුතු කරාන යනවා. ඒකෙදී ලංකාවේ ඉන්න වැඩි ඉඩක් සහ ලංකාවේ දැනට මේගොල්ලෝ කතා කරගෙන යන වාහනයක් තමයි මේක. SUV රථයක් සහ බජට් එකට ගැලපෙන. මේ වාහනේ ගත්තොත් කලර්ස් ගත්තොත් red, black, grey, silver, white, orange වගේ කලර් වලින් මේ වාහනේ එනවා. මේකේ crossover තමයි වාහන මාදිලිය. body type එක. මේකේ engine type එක ගත්තොත් inline 1600cc petrol engine එකක් එන්නේ horse power 118ක් තියෙනවා engine torque එක ගත්තොත් newton meter 149ක් 4 cylinder engine එකක් එන්නේ auto gear සහ manual gear කියලා මාදිලි දෙකකින් වාහනේ එනවා මේක Thailand වගේ නිෂ්පාදනය auto gear එනවා මේක Indian වගේ නිෂ්පාදනය කරන ඒවා manual gear එනවා මේක valve ගත්තොත් DOCH 16 valve එනවා වාහනේට මේකේ ගත්තාම all wheel drive වාහනයක් විදිහට තමයි එන්නේ CVT gearbox එකක් එන්නේ මේකේ ගත්තොත් වාහනේ dimension ගත්තොත් මිලිමීටර් 4200ක් වාහනේ දිගයි මිලිමීටර් 1700ක් වාහනේ පළල තියෙනවා මේකේ ground clearance එක වැදගත්ම කාලේ මිලිමීටර් 210ක් තියෙනවා කියන අගල් 8ක් විතර ලොකු clearance එකක් තියෙන වාහනයක් මේක ලංකාවට ගැලපෙනවා මේකේ booting space එක ලිටර් 432ක් තියෙන ලොකු boot capacity එකක් තියෙනවා ගත්තාම මේකේ wheel base එක මිලිමීටර් 2620යි minimum turning radius එක මීටර් 5.2ක් තියෙනවා මේකේ 16 inch alloy wheels update කරපු tyres තමයි වාහනේ එන්නේ මේකේ brake ගත්තොත් front and rear disc brake එන්නේ දෙපැත්තෙම සහ මේකේ seating capacity එක 5ක් පස් දිනකට යන්න පුළුවන් fuel tank capacity එක ලිටර් 40ක් තියෙනවා doors 4ක් එනවා full option category තමයි මේ වාහනේ අයිති වෙන්නේ ගොඩක් හොඳ පෙනුමක් තියෙන ලස්සන වාහනයක් මුදලේ හැටියට සුපිරිම වාහනයක් මේක මේකේ option ගත්තොත් ABS තියෙනවා brake assist තියෙනවා center locking තියෙනවා power door තියෙනවා power shutter power mirror wing mirror ABS airbags මේකේ එනවා ඊට පස්සේ child safety locks එනවා power door locks එනවා night rear view mirror කියන option එක තියෙනවා xenon headlamps නෙමෙයි එන්නේ rear seat belt එනවා seat belt warning එනවා door ඊට පස්සේ adjustable seat තමයි වාහනේ පුරාම තියෙන්නේ keyless entry කියන option එක තියෙනවා tire pressure monitor කියන option එක තියෙනවා vehicle stability control system කියන මේ වාහනේට include වෙලා තියෙනවා engine immobilizer කියන option එකක් තියෙනවා මේකේ අනිකුත් ගත්තොත් reverse camera ව තියෙනවා front camera වකුත් තියෙනවා ඊට අමතරව මේකේ Android play එකක් තමයි වාහනේ සියලුම Bluetooth connectivity එක තියෙන multimedia play එකක් විදියට වැඩ කරන්නේ inbuilt sound system එකක් වෙනවා වාහනේ මේකේ ගත්තාම body ගත්තොත් පොඩි Honda Vezel එකට සමාන look එකක් වාහනේ තියෙනවා ඊට පස්සේ ගත්තොත් මේකේ adjustable steering column කියන option එක තියෙනවා heat adjustable driving seat කියන option එක තියෙනවා electrical adjustable seat තියෙනවා digital clock තියෙනවා outside temperature display එක තියෙනවා electric folding rear view mirror එක තියෙනවා automatic climatic AC system එකක් තමයි වාහනේ එන්නේ මේ වාහනේ dual AC එනවා front පිටිපස්සට වෙනම unit එකක් තියෙනවා ඊට පස්සේ low fuel warning light එකක් තියෙනවා rear reading lamp එක තියෙනවා parking sensor තියෙනවා bottle holder තියෙනවා voice control තියෙනවා ආදී මෑත කාලේ ආපු සීලම option වලින් සමානිත වාහනයක් මේකේ මුදල සඳහන් කරන්නේ $10200ක් කියලා නිෂ්පාදන වියදම ආසන්න වශයෙන් $128ක් වගේ මේක සාමාන්‍ය ලංකාවට ආනයනය කරද්දී සාමාන්‍යයෙන් $50-55 රේන්ජ් එකේ ගන්න පුළුවන් ඉස්සරහට 2025 ඉඳන් ඔයගලන්ට පෙනී වාහනේ කොච්චර කම්ෆර්ටබල් සහ පෙනුම අතින් කොච්චර ඉහළගේ ගණීති කියලා සහ ලංකාවේ මාකට් එක සෑහෙන අල්ලයි මේ වාහනේ. එහෙනම් වීඩියෝ එක කැමතිනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න.
හැමදෙනාට සුබ දවසක්. thank you very much.